Hi guys. අද අපි ගෙනලා තියෙන්නේ රාගම විදෝ ෆුඩ් එකේ නූඩල් එකකුයි චිකන් කොත්තු එකකුයි. මේ දෙකටම වුණා අපිට අද 1200ක්. කියන්නේ නූඩල් එක 600යි කොත්තු එකත් 600යි. දෙකටම හම්බුණා ග්‍රේවි එකයි චිලි පේස්ට් එකකුයි. අද බලමු නූඩල් එකයි කොත්තු එකයි try කරලා. හොඳට දෙන්නෙක්ට කන්න පුළුවන්. මේකේ තව අපි දෙයක් කියන්න ඕනේ, මේකේ තියෙන අලුත්ම කෑමක් පාන් කොත්තුව නේද? පාන් කොත්තුවක් තියෙනවා. මේක රුපියල් 400 නම් ගන්න පුළුවන්. 300 ගත්තේ නෑ, පාන් කොත්තු එක 350යි එක. 350යි එක. චිකන් එක 400 ගන්න පුළුවන්. ඒකේ ෆුල් හාෆ් දෙකම පෝෂන් යනවා. ඉතින් ගිහිල්ලා එතනින් try කරන්න පුළුවන්. මොකද අපි දෙන්න මේ දෙක පොඩ්ඩක් try කරලා බලන්න ඕන නිසා තමයි අද මේ දෙක අරගත්තේ. එතන රුපියල් 600ට හොඳ චිකන් දාලා තියෙනවා. ලෝභ නැති වෙන්න චිකන් නම් දාලා තියෙනවා. මතක තියාගන්න කඩේ නම පිටෝ ෆුඩ්ස්. එහෙනම් guys අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න, like එකක් comment එකක් දාගෙන යන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙන්න. ඒ වගේම අපේ Facebook page එක follow කරගෙන යන්න. ඒ වගේම අපේ TikTok account එකත් follow කරගෙන යන්න. දින් සනේලා TikTok account එක follow කරගෙන යන්න. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. Bye. Bye.